नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स। शरणं गच्छामि धम्मं शरणं गच्छामि संघं शरणं गच्छामि द्वितीयमपि बुद्धं शरणं गच्छामि द्वितीयमपि धम्मं शरणं गच्छामि द्वितीयमपि संघं शरणं गच्छामि तृतीयमपि बुद्धं शरणं गच्छामि तृतीयमपि धम्मं शरणं गच्छामि तृतीयमपि संघं शरणं गच्छामि तिसरणगमनं सम्पूर्णं पानातिपाता वीरमणी सिक्खापदं समादियामि अदिन्नादाना वीरमणी सिक्खापदं समादियामि कामेषु मिच्छाचारा वीरमणी सिक्खापदं समादियामि मुसावादा वीरमणी सिक्खापदं समादियामि सुरामेरय मज्जपमा दट्ठाना वीरमणी सिक्खापदं समादियामि तिसरणेन सद्धिं पञ्चशीलं धम्मं अप्पमादेन सम्पादितब्बं। नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स। नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स। नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स। తన్నాచాయం విక్వే కిం నిదాన కిం సముద్య కిం జాతిక కిం భవ మీ తన్హా ఒకటి నిదానికి వెళ్ళి పోగలదు తన్నా అతి విని ఎన్ని అయి తన్హా వేదనా నిదాన వేదనా సముద్య తన్హా అతి విని వేదన అంశాలు వేదనాచాయం విక్వే కిం నిదాన వేదన ఒకటి నిదాని హేతు కాదు వేదన అతి విని అయి वेदना फस्स निदान वेदना अतिवेन फस्स निसा वेदना क्या नि दनी में के निकल अतिवेन फस्स निसा फस्स क्या निस्पर्श फस्सो चायां विक्वे किं निदान किं समुद्या किं पभव फस्से हेतु वो कद फस्स अतिवेन फस्सो सलायतने निदान සලායතන නිසයි මේ ආයතනයන් මේ අරමුණු හා ස්පර්ශ වීම නිසයි සලායතනං චිදම් වික්‍රේ කින් නිදානං කින් සමුදය සලායතන වලට හේතුව මොකද්ද මේ සලායතන ඇති වෙන්නේ ඇයි සලායතනං නාම රූප නිදාන සලායතන වෙන්නේ නාම රූප නිසයි नाम रूपुरी तम सलायतन हटगन नाम रूपंचिदं भिक्वे किं निदानं नाम रूपुरी निदाने हेतु मूलमुखं
नाम रूप विज्ञान निदान नाम रूप विज्ञान निशा विज्ञान चिदम भिक्वे कि निदान कि समुद्र विज्ञान मुका खेतु विज्ञान संखार निदान विज्ञान अतिवेणी संखार निशा संखारा चिमे भिक्वे कि निदान कि समुद्र कि जातिपवा संखार अति वेन्नी कोहमद संखार वलट निदान मुखद हेतु मुखद कुमक निदान हरगान संखार अविद्या निदान संखार हटगानी अविद्या अंश एक तम निदान इतोर गुजरन हजना इतिको बिक्कवे ओय आकार गन्न कोट अविद्या पत्य संखार संखार पत्य विज्ञान विज्ञान पत्य नाम रूप पत्य सलायतन विधि सदान करनो अविद्या संखार हेतु संखार विज्ञान हेतु विज्ञान नाम रूप हेतु नाम रूप सलायतन वल्ट हेतु सलायतन पश्य हेतु पश्य वेदना वल्ट हेतु वेदना तन्हा वल्ट हेतु तन्हा सा उपादान अतिवेनो इनसा भवे अतिवेनो भवे निशा जाति अतिवेनो जाति निशा जरा जरा मरण शोक पर दुख दूर सुपाया से हट जा एवेतस केवल दुख कंद समुदय होती मैंने मैं यहाँ पर था मैं दुख समूह हट गई सिद्ध में इलाट बुझा ना सह जाति पच्चा जरा मरणांति इति को बने था उत्तम जातीय प्रत्यन जरा मरण वे किला में से किला तीनों जाति पच्चा अनुको भिक्षुए जरा मरण नो वा कथंगो यथो होती जातीय हेतु को देकर जरा मरण ऐसी विनवाद है न तक यह मनेद्द मितंदी को हम तो वेन निकल हाँ जाति पच्चा भंते जरा मरण जाति निषात्मा जरा मरण ऐसी विन इकाई में ये देखता मित्र वेन निकल इलाट भवपच्चा जाति कारण जन सदान करें भवे निशा जाति अतिनो इलाट की नो उपादान पच्चा भव उपादान निशा भवे अतिनो तन्हा पच्चा उपादान तन्हा हेतु को देखने उपादान अतिनो यह माय विन्न की वेदना पच्चा तन्हा वेदना वनिता तन्ना वाट गान्नो ये आकार टाइम इतने बिंग भस्स पच्चा वेदना स्पर्श निशा वेदना व्यतीत है ना जैसे स्वामी नाथ लेकिन आप तो ये विधि तमा कल्पना भी नहीं इलान सलाया तेरे पच्चा भस्सो सलाया तेरे निशाई में स्पर्श ऐसी भी नहीं हिमाय आप तो बैठे हैं नाम रूप पच्चा सलायतन नाम रूप निशातम सलायतन अतिवेन विज्ञान पच्चा नाम रूप विज्ञान निशातम नाम रूप अतिवेन इलाट संखार पच्चा विज्ञान संखार निशातम विज्ञान अतिवेन इलाट अविद्या पच्चा संखार अविद्या निशातम संखार अतिवेन तो दुर्याद से एक अनुमत करना साधु भिक्वी एक हिम तमाय किया बुधवार से धान करनो वहाँ से ला किए ने भी देते ममत किया नहीं किया हम भी एवं बताएं ममत में हम किया ना कहाँ बोले इमास पिन साथ इदंग होती इमास उपादा इदंग उपाद्यति मैं किया ना वो कारना मत किए ने कोटा मैं किए ने कारना ऐतिहासिक मैं देवल उपदिन मे दी उपदिन मनोवाद यदिदा अविद्यापच्चा संखार अविद्या संखार संखार निशा विज्ञान विज्ञान निशा तम नाम रूप अतिवेन विज्ञान तीन नाम रूप तीन सलायतन सलायत तीन पश्यतिवेन ओयाकार मे दुख समूह हटगणीय सिद्धेन इलांट स्ना
අවිද්‍යාවත්තේ අශේෂ විරාග නිරෝධා අවිද්‍යාව ඉතුරු නැතුව නිරුද්ධ කිරීම සංඛා නිරුද්ධ වෙනවා සංඛා නිරෝධා විඥාන නිරෝධ සංඛාර නිරුද්ධ වීමෙන් විඥාන නිරෝධ වෙනවා විඥාන නිරෝධා නාම රූප නිරෝධ විඥාන නිරුද්ධ කිරීමෙන් නාම රූප නිරුද්ධ වෙනවා ඒ නාම රූප නිරුද්ධ කිරීමෙන් සලආයත නිරුද්ධ වෙනවා සලආයත නිරෝධ කිරීමෙන් පස්සේ නිරුද්ධ වෙනවා පස්සේ නිරුද්ධ කිරීමෙන් වේදනා නිරුද්ධ වෙනවා වේදනා නිරුද්ධ කිරීමෙන් තණ්හා නිරුද්ධ වෙනවා තණ්හා නිරුද්ධ කිරීමෙන් උපාදාන නිරුද්ධ වෙනවා උපාදාන නිරුද්ධ කිරීමෙන් භවය නිරුද්ධ වෙනවා භවය නිරුද්ධ වීමෙන් ජාති නිරුද්ධ වෙනවා ජාති නිරුද්ධ කිරීමෙන් ජරා මරණ ශෝක පරිදේ දුක් දෝමනස උපාය නිරුද්ධ වෙනවා මේ ආකාරයට තමයි මේ සියලුම දුක්ඛ කන්දෙහි නිරෝධය වෙන්නේ ඊට පස්සේ ආයෙත් දුහාරවන අර කලින් අහපු විදිහටම ජාතිය නිරුද්ධ කිරීමෙන් ජරා මරණ නිරුද්ධ වෙනවා කියලා කියනවා ඒ ඒ ආනුව වාසීලට වැටෙන්නේ කොහොමද කියලා. ඉතින් ස්වාමින් වාසීලා කියනවා ඒක අපිට තේරෙන්නේ ඒ විදිහට තමයි ස්වාමීන් වහන්සේ ජාතිය නිරුද්ධ කිරීමෙන් ජරා මරණ නිරුද්ධ වෙනවා කියලා ඔය විදිහට. ඊළඟ භවය නිරුද්ධ කිරීමෙන් ජාතිය නිරුද්ධ වෙනවා. උපාදාන නිරුද්ධ කිරීමෙන් භවය නිරුද්ධ වෙනවා. තණ්හා නිරුද්ධ කිරීමෙන් උපාදාන නිරුද්ධ වෙනවා. වේදනා නිරුද්ධ කිරීමෙන් තණ්හා නිරුද්ධ වෙනවා. පස්සේ නිරුද්ධ කිරීමෙන් වේදනා නිරුද්ධ වෙනවා. සලආයතන නිරුද්ධ කිරීමෙන් පස්සේ නිරුද්ධ වෙනවා. නාම රූප නිරුද්ධ කිරීමෙන් සලආයතන නිරුද්ධ වෙනවා. විඥාන නිරුද්ධ කිරීමෙන් නාම රූප නිරුද්ධ වෙනවා. ඊළඟ සංඛා නිරුද්ධ කිරීමෙන් විඥාන නිරුද්ධ වෙනවා. අවිද්‍යාව නිරුද්ධ කිරීමෙන් සංඛා නිරුද්ධ වෙනවා. ওই විදිහට බුදුරජාණන් වහන්සේ සඳහන් කරනවා මේ ස්වාමීන් වහන්සේලා අපට වැටහෙන්නේ මෙහෙමයි කිව්වහම ආ එහෙම හොඳයි මටත් වැටහෙන්නේ එහෙම තමයි මමත් කියන්නේ මෙහෙම තමයි කියලා ඒ කියන්නේ පටිසම්පාදේ නිරුද්ධ වෙන පැත්තකට කියනවා අවිජ්ජායත් අශේෂ විරාගය කියනවා ඊළඟට කියනවා බුදුහාමරෝ අපින් තුම් හේ වික්‍රේ ඒවං ජානන්ත ඒවා පස්සන්ත මේ විදිහට දැනගන්නකොට මේ හේතු ප්‍රත්‍ය ධර්මයේ මෙහෙම දැනගන්නකොට නැත්තම් මේ දැනගන්න ඇත්තෝ මෙහෙම දකින්න ඇත්තෝ උබ්බන්තං වා පටිධාවෙයාත පූර්වාන්තයට පටිධාවෙයාත මේ අතීත මේ ස්කන්ධ ආදී පිළිබඳ තණ්හා දුක්ති වශයෙන් දුවනවා මොකද අහෝසින් නුකෝ මයන් අතීත මද්ධානම් මම අතීතේ හිටියා නනුකෝ අහෝසින් හිටියේ නැද්ද කින්නුකෝ අහෝසින් මොන විදිහටද හිටියේ කතන්නුකෝ මොන ආකාරයකද හිටියේ කින් හුත්තා කින් අහෝසින් මොන විදිහ කෙනෙක් වෙලා මොන විදිහ කෙනෙක් වුණාද එහෙම මේ තණ්හා දිට්ඨි වශයෙන් දුවනවාද එවම ස්වාමීන් වහන්සේ කිව්වා නෑ එහෙම වෙන්නේ නෑ කියලා. එහෙම නැත්නම් ඊළඟ අධ්‍යාහනන මේ විදිහට දකිනකොට අපරන්තං වා ආධාවියාත. නැත්නම් අනාගත පිළිබඳව කල්පනා කරනවා. ඒ විදිහට දුවනවාද? අනාගතයේ වෙනවද? නැද්ද? භවිෂ්‍යානුකූල මම අනාගත මද්දානම් මම අනාගතේ වෙයිද නනුකෝ භවිෂ්‍යාන වෙන්නේ නැද්ද කොහොම වෙයිද මොන ආකාරයට වෙයිද මොන විදිහ කෙනෙක් වෙලා මොන විදිහ කෙනෙක් වෙයිද කියලා කොහොම මේ විචිකිච්ඡාවෙන් කියන්නේ එහෙම වෙනවද නැහැ ඊළඟට කියන මෙහෙම දකින්නකොට මෙහෙම දැනගන්නකොට ඒතරහිව පච්චුප්පන්නං අද්ධානං අජ්ජත්තං කතං කති අස්සං මේ වර්තමානයේ මේ ආධ්‍යාත්ම පිළිබඳ කතං කති අස්සං කොහොමද කොහොමද කියන සැකේ තියෙනවද කොහොමද අහන්දු කෝස්මි නනු කෝස්මි කින්දු කෝස්මි කතන්දු කෝස්මි මම කියලා කෙනෙක් වෙනවද නැද්ද කින්දු කෝස්මි කොහොම කෙනෙක් වෙනවද මොන ආකාරයේ කෙනෙක් වද අයන්දු කෝ සත්තා කුතු ආයුද මේ සත්‍ය කොහෙන්ද ආවේ සෝ කොහෙන්ද කොහෙන්ද ආව අවශ්‍යන්නේ ඊට පස්සේ කොහෙද යන්නේ එහෙම කල්පනා වෙනවා නෝහෙ තම්මත් ඉන්නේ මේ කියන්නේ සෝල්සව දරුණු
විචිකිච්ඡාව ගැන කියන්නේ. ඊළඟට කියනවා මේ විදිහට පටිච්චසමුප්පාද වශයෙන් දකින්නකොට දැනගන්නකොට එහෙම ඇත්ත හැටියට ඒවන් වදෙයාත මෙහෙම කියනවනේ සත්තානෝ ගරු සත්තුගාර වේන මයන් ඒවන් වදේ මාත බුදුරජාණන් වහන්සේ තමයි අපේ ගුරුවරයා ඒ නිසා බුදුරජාණන් වහන්සේ කෙරෙහි ගෞරවයෙන් තමයි අපි මේ කියන්නේ නොහෙතම් බන්දේ නැහැ එහෙම නැහැ කියලා කියනවා එහා මුතු බුදුහාරේ ගෞරවය නිසා නෙමෙයි මේ කියන්නේ අපිට තියෙන අවබෝධය නිසා එහෙම නැත්තම් බුදුහාර වහනවා එහෙමනම් මේ විදිහට දැනගන්න නැත්තම් දකින්න නැත්තම් හැටියට මෙහෙම කියනවා මොකද්ද සමනෝනෝ ඒවමා සමනන් වහන්සේ මෙහෙම කියලා තියෙනවා සමන වචනේනේ මයන් ඒවම් වදේ මාත ඒ ඒ සමනන් වහන්සේගේ වචනේ තමයි අපි මේ කියන්නේ අවබෝධින් නෙමෙයි එහෙම කියනවා නෑ එහෙම අපි එහෙම කියන්නේ නෑ කියනවා ඊළඟට අහනවා අපිට දුන් මේ වික්‍රේ ඒවම් ජානන්තා ඒවම් පස්සන්තා මේ විදිහේ පටිච්චසමුපාදයේ පිළිබඳව සම්බුද්ධියේ පැත්තත් නිරෝධ පැත්තත් දකිනකොට දකින අයත් ඇහැකියට අඤ්ඤ සත්තාරං උද්දිසෙයාද වෙනත් ශාස්ත්‍රඥ වහන්සේ කුලසා කෙනෙක් මේ වෙනත් ශාස්ත්‍රඥ වහන්සේ කෙනෙක් කුලසා යනවා නෝ හේ ධම්මන්ති නේ ඊළවස කියනවා මේ විදිහට මේ පටිසෝපාදයේ පිළිවද මෙහෙම දකින දන්න අය හැටියට යාරි තානි පුදු සමර බ්‍රාහ්මණාන වත කෝතුහල මංගලානි මේ බොහෝ අනි සමර බ්‍රාහ්මණයන්ගේ වෘත තියෙනවා ඊළඟට මොනවද කෝතුහල මංගල කියලා කියන්නේ කේක මොනවද කුතුහලිය තියෙනවා මංගල කාරණා කියන්නේ දැන් කවුරු මේ ඉස්කාලියක් දැක්කොත් හොඳනේ අනිත් වගේ එතකොට මොනවද අහනවා තානි සාරතෝ පච්චා ගච්චිය ඇති ඒව සාර වශයෙන් හරේ වශයෙන් ගන්නවද මොහේ තම්බන්ති නෑ එහෙම නෑ නනු බික්වේ යදේව තුම්හාක සාමඤ්ඤාත සාමන්දිත්ත සාමාමුදිත්ත තදේව තුම්මේ වදේ තහති එතකොට බුදුහාම අහනවා එහෙනම් යම් දෙයක් වහන්සේලා සාමඤ්ඤාත තමම්ම දැනගත්තා සාමන්දිත්ත සමම්ම දැක්කනම් සාමාමුදිත්ත සම අවබෝධ කරගත්තා තදේව තුම්මේ වදේ තහති ඒකපද එහෙමද කියන්නේ ඒවම් බන්ති එහෙම තමයි ඊළඟ බුදුහාමර කියන හොඳයි උපනීතා කෝමේ තුම්මේ බික්වේ ඉමිනා සංදිත්තිකේන ධම්මේන අකාලිකේන ඊපස්සිකේන ඕපනයි කියන පච්චත්ත වේතබ්බ මෙන්නෝනි සංදිත්තික බුදුහාමර කියනවා මේ වහන්සේලා මේ සාන්දෘෂ්ටික ධර්මයේ මම නිවනට යොමු කෙරෙමි. ධර්ම අවබෝධය යොමු කෙරෙමි. උපනීතා කියන්නේ ඒකයි. අයම්බික්කවේ ධම්මෝ සංදිට්ඨකෝ අයම්බික්කවේ ධම්මෝ මේ ධර්මයේ සාන්දෘෂ්ටිකයි. අකාලිකයි. එහි පිසි ඒව බලව කියලා කියන්න පුළුවන්. ඊළඟ ඕපනයිකෝ පච්චත්තම විතබ්බ විඤ්ඤෝ යති. තමන් කරේ යොමු කළ දකින්න පුළුවන්. වෙන වෙනම ඥානවන්තයන් තමන්ට දී ඥානයට ගැළපෙන ආකාරයට අවබෝධ කරගත යුතුයි. ඔය විදිහට මම කියලා තියෙන්නේ මෙන්න මේ කාරණා නිසායි. ඊළාට බුදුහාමුදුරුවෝ කියනවා මේ සත් කින් උත්පත්ති පිළිබඳව කියනකොට තින්නම් කෝපන වික්‍රේ සන්නිපාතා ගබ්බස්සා වක්කන්ති හෝති. ඉද මාතා පිතරෝ සන්නිපාතා තා හොන්ති මාතා චුතුනෝ කියන්නේ යම් කිසි සත්‍යයේ උත්පත්තියකට හේතු වෙන කාරණා මේ කියන්නේ
කියන්නේ දරුවේ කුසු පිළිසඳ ගන්න සුදුසු පරිසරයක් මවට තියෙන්න ඕන මේ මෝපියන් එක්කීමක් වෙන්න ඕන ඊට පස්සේ ගන්ධ පෝජ පච්චපත් යොමුතු ගන්ධප්ප කියලා කියන්නේ මේ භවය සැරිසරන මව කුසක් හොයන කෙනා කියන්නේ එහෙම කෙනෙක් ඉන්නත් ඕන ඔය කියන එක කාරණාවලින් එකක්වත් මේ නැත්තම් මේ සත්ත්ව උත්පත්ති වෙන්නේ නැහැ කියලා කියන්නේ දොර මේ කියන සුදුසුකම් ඔක්කොම තිබුණා තිබුණොත් තමයි මේ පිළිසඳ ගැනීමක් වෙන්නේ කියලා. ඊට පස්සේ බුදුහාර කියනවා තමේන මේ මාතා ඒ එන දරුවෙක් පිළිසඳ ගත්තම මව නවමා දසවා මාසේ මාස 9ක් හෝ 10ක් ගබ්බම් කුචිනා පරිහරත ඒ ගැබ කුසින් දරන මහතා සංසේන බොහොම මේ සැකේ ගරුම් භාර බොහොම ගරු බරක් හැටියට ඊට පස්සේ තමේ නම් එක්කේ මාතා නවන්නංවා දසන්නංව වාසන වාචයන ඉතින් මාස 9ක් හෝ 10ක් ගියාට පස්සේ විජයදී දරුව බිහි කරනවා මහතා සංසේන බොහොම සකේන් ඊළඟ ජාතං සමානං සකේන් ලෝහිතේන පෝසේති උපන්නාව දරුවාට මේ ලේ කිරි කරලා පෝනවා ලෝහිතං හේතං බිකේ අරියසිනේ යදිනම් මාතු තඤ්ඤ මව කිරි කිලි කියන්නේ ආර්යවිනිහි ලේ ආර්යවිනිහි මව කිරි කිලි කියන්නේ ලේ කියන්නේ අපි හින්දා කියන්නේ ලේ කිරි කරලා දෙනවා කියන්නේ සකෝසෝ වික්‍රේ කුමාරෝ බුද්ධිමන්නා ඉන්ද්‍රියානම් පරිපාකමන්නා යානිතානි කුමාරකානම් කීලාපන කානි තේහි කීලති අර උපන් ළමයා ටිකක් ලොකු වෙලා කුමාර වයසට ඇවිල්ලා ඉන්ද්‍රියන් මොකුරා ගින් යානිතානි කුමාරකානම් කීලාපන කානි ඒ ළමයින්ට ගැලපෙන්නා වූ යම් කිසි ක්‍රීඩා බාහන තිබෙනවනම් ඒවන් සෙල්ලම් කරනවා සේතීනම් වංකකං ඝටිකං මුක්කවිකං චිංගුලකං පත්තාලකං රතකං ධනුකං කියන්නේ මේ කාලි හැටියට දෙන සෙල්ලම් බඩු තමයි මේ කියලා කියන්නේ වංකකං කියලා කියන්නේ නගුල පුංචි නගුල ඊට පස්සේ ඝටිකං මුක්ක මුක්කචිකම් බෝල ගහන එකක් මක් එකක් ඊළඟට කියනවා මේ මොකයි බඹරියක් කරගෙන එතන මොකක්රි පොඩි කරත්ත කැල්ල කදාගෙන ඔය විදිහට සෙල්ලම් කරනවා සකෝසෝ බික්‍රි කුමාරෝ බුද්ධිමන්වාය ඉන්ද්‍රියාන පරිපාකවන්වාය පංචේ කාමිගුණේ සමපිතෝ සමංගී භූතෝ පරිජාරති ඒ තවත් මේ තැනැත්තා ලකුණාට පස්සේ පංචකාම ගුණයන්ගෙන් යුක්තව වාසය කරනවා චක්කු විඤ්ඤායේ රූපේ ඉටේ කන්දේ වනාපේ වීරෝපී කාම සංගිතේ රජිනියේ ඒ කියන්නේ හැපිනවන්නා වූ දේවල් වලින් තමන් සන්තර්පණය වෙනවා කනපිනවන්නා වූ දේවල් වලින් එහෙම සන්තර්පණය වෙන විදිහට මේ පංචකාම සම්පත්තිය යුක්ත වෙනවා ඊට පස්සේ ඊත නැත්තා සෝ චක්කුණා රූපන් දිස්වා පිය රූපේ රූපේ සාරජ්‍යති අනු ප්‍රිය ස්වභාවයේ වූ රූපයක් දැකලා සාරජ්‍යතියක ඇලෙනවා අප්‍ය රූපේ රූපේ ව්‍යාපජ්‍යති
ප්‍රිය නැති අප්‍රිය අධිකරණා වූ රූපයක් දැක්කාම මේ ගැටීම ඇති කරනවා ව්‍යාපජ්ජ අනුපාඨිත කාය සති ච විහෙරති පරිත්ත චේදසු අකුසල සාගත සිත්තටිව මේ අනුපාඨිත කාය සති ච විහෙරති එළඹී යේ නැති කියන්නේ සිහියට ආවේ නැති මේ කය පිළිබඳව සිහියෙන් තොරව වාසය කරනවා තංච චේතෝ විමුක්තිය පඤ්ඤා විමුක්තිය යථා භූතං අපජානාති චිත්ත විමුක්තිය පඤ්ඤා විමුක්තිය ඇති හැටි දන්නේ යත්තසිතේ භාවක අකුසල ධම්ම අපරිශේෂ නිරුද්ධාන්ති යම් ආකාරයකට මේ ලාම අකුසල ධර්මයන් ඉතුරු නැතුව නිරුද්ධ වෙනවා නම් සෝ ඒවං අනුරෝධ විරෝධං සමාපන්නෝ ඒ අකුසල ධර්මයන් ඉතුරු නැතුව නිරුද්ධ වෙනවා නම් යදා භූතං තන් අපජානාති ඒක දන්නේ ඊටපස්සේ සෝ ඒවං අනුරෝධ විරෝධං සමාපන්නෝ මේ ඇලීම් ගැනීම් දෙකෙන් යුක්තව යම් කිසි වේදනාවක් වේදේති වේදනාවක් පිළිනවන සුඛං වා දුක්ඛං වා දුක්ඛම සුඛං වා ඔය දෙක සැප දුක් මධ්‍යස්ථ කියන වේදනාවක් පිළිනනකොට සෝ තං වේදනං අභිනන්දති අභිවදති මේ වේදනාව පිළිබඳව සතුටු වෙනවා අජ්ජෝසායතිත දෙකෙන් බැස ගන්නවා තසතං වේදනං අභිනන්දතෝ අභිවදතෝ අජ්ජෝසායතිතෝ උපජ්ජති නන්දි අනේ වේදනාව මේ විදිහට ඇලීම ඇතිවෙනකොට මේ පිළිබඳව නන්දි කියලා කියන සතුට ඇති වෙනවා ඇලීම සහගත යා වේදනාසු නන්දි මේ යම් වේදනාව පිළිබඳ යම් නන්දියක් තිබුණා නම් තත් උපාදාන ඒක උපාදාන වෙනවා අල්ලගන්න තස් උපාදාන පච්චා භව අනේ උපාදාන නිසා භවය ඇති වෙනවා භය පච්චා ජාති භවය නිසා ජාති ඇති වෙනවා ජාති පච්චා ජරා මරණං සෝක පරිදේව දුක දෝමන සුපායාස සම්බවන්ති අනේ ජාති නිසා තමයි ජරා මරණ සෝක පරිදේව දුක දෝමන සුපායාස ඇති වෙන්නේ අනේ ඒ ආකාරයේ මේ තස කේවලස්ස දුක්ඛ කන්ද සමුදයෝති මේ සම්පූර්ණ දුක් සමෝහේ හට ගැනීම වෙන්නේ එහෙමයි එතකොට කනින් අහන දේවල් පිළිබඳවත් එහෙමයි නාසයෙන් දැනගන්නා පිළිබඳවත් එහෙමයි දිවෙන් දැනගන්නා අරමුණ පිළිබඳවත් එහෙමයි කයින් දැනගන්නා ස්පර්ශ පිළිබඳවත් එහෙමයි මනසින් ගන්නා අරමුණ පිළිබඳවත් එහෙමයි ඔය විදිහට එතකොට මේ විදිහට තමයි මේ දුක් සමුදේ හත් මේ සමෝහේ අට ගැනීම සිද්ධ වෙන්නේ ඊට පස්සේ ආයුබෝවන් කියනවා ඉදමිකේ තදාගතෝ ලෝකේ උපජිත රහන් සම්මා සම්බුද්ධෝ මේ ලෝකේ උපදින මේ තථාගතයන් වහන්සේ සෝ ඉමන් ලෝකං සදේවං සමාරකං දෙවියන් සහිත මරුන් සහිත බ්‍රහ්මයන් සහිත මේ ලෝකේ ශ්‍රමණ බ්‍රාහ්මණිය බ්‍රාහ්මණිය සහිත මේ ලෝකේ සයං අවිඤ්ඤා සත්‍යකර්තා පවේදී උන්වහන්සේ තමන්ම මේ ධර්මය අවබෝධ කරගෙන ප්‍රකාශ කරනවා සෝදා සෝ ධම්මං දේශේති ආදි කල්යාණ මධ්‍ය කල්යාණ පරිෝසාන කල්යාණ මේ බුදුරජාණන් වහන්සේ මුලම දාලා කියන තුන් තැනම යහපත් වූ සාත්තක් සබ්දංජන අර්ථ සහිත ව්‍යංජන සහිත හැමාදින් අංග සම්පූර්ණ වූ පිරිසිදු බ්‍රහ්මචර්ය පිළිවෙල කතා කරනවා තන් ධම්මං සුනාදි ගහපති වා ගහපති පුත්තෝ වා එතකොට ඒ බණ අහනවා යම් කිසි ගෘහපතියෙක් හරි ධර්මයක් හරි නැත්නම් තව වෙන කුලයක උපන්න කෙනෙක් හරි සෝ තද්දම්මං සුත්තා තථාගතේ සද්දම් පටලපති ඒ බණ අහලා තථාගතයන් වහන්සේ කෙරෙහි ශ්‍රද්ධාවක් ඇති කරගන්නවා උපදවා ගන්නවා සෝ තේන සද්දා පටලාගෙන සමන්නාගතෝ ඉදිරිපත් සංචික්කති ඒ ශ්‍රද්ධාවෙන් යුක්ත දැනත්තා ඊට පස්සේ මෙහෙම කල්පනා කරනවා කොහොමද සම්බාධෝ ගණාවාසෝ රජාවතෝ අබ්බෝකාසෝ පබ්බජ්ජ ග්‍රහවාසයේ ගිහිවාසයේ සම්බාධෝ ආවත් මේ බාද සහිතයි රජාවතෝ කෙලෙස් වලට මගක් අබ්බෝකාසෝ පබ්බජ්ජ ප්‍රවිද්ද අබ්බෝකා කියන්නේ මේ මොකක්ද මේ හිස් අහස වගේ එලිමාන වගේ එහෙන නයිදං සුකර අගාරං අජ්ජාවතා ඒ අජ්ජාවස්තා ඒකන්ත පරිපූර්ණම් පරිසුද්ධම් බ්‍රහ්මචර්යං චරිතු ඒ නිසා ගිහිගේ වාසය කරන්නා කෙනෙක් වශයෙන්
ఏకాంతం పిరిచితూ అంగ సంపూర్ణము మీ హరియట మీ మొదట పట్టంకరు హగ్గడి అక్కోవాలి పిరిచుదు కింద ఏ బ్రహ్మచర్య ఇదని బుల్వంక మే ఎన్నో నా కేసమసు మోహారెత్త మమ్మీ కేసు ఎవరు కపల మహానవేనో నా హోదాయి ఏమి ఇటు పాసే పసే కాలేది మీతనెత్త అప్పమ్మా భోగకన్నం పహాయ్ మహంతమ్మ భోగకన్నం పహాయ్ తమన్ నగది అని స్వల్ప విన్నప్పుడు మహా భోగస్కంధ్యాక విన్నప్పుడు ఇవాగే నేదాయు సులువ సింగ్నప్పుడు మహా నేదాయ పిరిసక్ విన్నప్పుడు ఎక్కువ అత్తరు దాల పవిధి విన్న ఇతబట్ మీ పవిధి విన్నావు మీతనెత్త వివిధి అంటే మీ సూయం పంచితో సమానం పవిధి విలా భిక్కున సిక్కా సాధ్యం సమాపన్ను ఏ భిక్షుత్తి అవశ్యమన్న శిక్షావళి యుక్త విల ఏ శీలి యుక్తి విల పానాధిపాతం పహాయ పానాధిపాత పటి విలతో హోదు ప్రాణఘాతి వలహీనో ఏం ఏం దుర్కరల ఏం వలహీనం సత్వానికి కరుణామైత్రి వాసీకరణ ప్రోహిబిటేట్ ఏన శిక్షా పదవులు యుక్త విలువ ఇలాగంటే ఇక తీన సులుసులు దేవ ఏక సో బీజగామ భూతగామ సమారంభ పట్టు వెళ్తూ పోదు ఇక గస్ వెల్కీమ్ ఆది దేవాలని వాళ్ళకి ఏకభక్తిగో హోతి రత్తు బ్రతు ఏకభక్తిగో కానీ ఇక వేలై వాళ్ళని రత్తు బ్రతు రాత్రికాలి వాళ్ళకిన విరతో వికాల భోజనాన్ని వికాలి క్యాన్ గణీ వాళ్ళకిన విధి అంటే మీ ఆజీవ పారిశుద్ధిని యుక్త ఇవన్నీ సో సంతుట్టోవతి కాయపరిహారేణ జీవిని కుచ్చు పరిహారేణి పిండపాదేని కాయట ప్రమాణవత్తు శివురేను కుసర ప్రమాణవత్తు పిండపాదేను సతుడు విను ఇలాంటి ఏనే పక్కపతి సమాధాయ పక్కపతి జంజం తనగిన యాన్ని తమంత గినియాన్ని తీయన ఏ భాంటి కుట్రే అరగని అని పాత్రే శివుడికి అభిప్రాయం చేతాపిన పక్కి సకును అది కురుళ్ళు అవి కురులు ఎన అంటే బరఖరిడిది అని మీ పియాపద్ధికి వితరాయి ఏ వగి మీ పవిధి ఊతనెత్త స్వామి ఆసీత్ ఏ విటి వాసీకరణ సో ఇవిన ఆర్యైన శీలకంది సమన్నాగదు అధ్యత్తం అనవధ్య సుఖం పట్టి ఒక సంగతి మీ వీటి మీ ఆది శీలస్కంది యుక్త మీతనెత్త అధ్యత్తం ఆధ్యాత్మీయ అనవధ్య సుఖం నివరిది ఊ సపే వినిన ఇలాంటి ఇంద్రియ సంగమని యుక్తమైన చక్కున రూపం తీసుకో అని నిమిత్త గాహి యాకారి అహం దగ్గర రూపాయలు ఇవ్వదు నిమిత్తి అను వ్యంజన గండి అన్నే హెరక గను ఇలాంటి కన నాసేది శరీర మనసు ఏ పిలివదో ఏమిటి ఇతో ఏ ఇంద్రియ సంగరే నియుక్త మీ స్వామి భాసి యాకారి అధ్యత్తం అవ్యాసేక సుఖం పట్టు సంగతి ఆధ్యాత్మీయ తమ సంతాని మీ కెలేశ్వరి త్వర సప్యా విని ఇలాగంటే సతి సంభజాన్యం యుక్తమైన మహమ్మద్ అభికందే పటికందే సంభజాన కాదు హోతి ఏ పెద్ద మీ పెద్ద బలనకుట ఇహాటి మీ హాటి అనకుట జనగన ఆలోకితే విలోకితే ఏ పెద్ద మీ పెద్ద బలం ఉంటుంది సంబించితే పసారిది అతపాయ హుల్ నోడి గారిని ఉంటుంది సంఘాధిపత జీవదారిని శివుడు పాత్ర ధరని ఉంటుంది సంపజానకార్య హోదు జనగని గారని అసితే పీదే కాయితే సాగితే కనబనుకుంటు ఇలా ఉచ్చార బస్సాగ అమ్మి వెసగిలి కసిలి కట్టుకున్నమాట హిమాయి ఇలాంట గతేడితే నిసిన్నే సుత్తే జాగ్రత్త భాషతే తుని భావి అవి తినగొట్ట టితే హిటగని ఇన్నగొట్ట నిసిన్ని ఇదగని ఇన్నగొట్ట సుత్తే హాన్సులైన కొట్ట
जागृते जनता निंदगी नेतगी ताती नोट भाषिते कथा करने पर तुन्हि भावे विशब्द निवृत सम जानकारी होती एक हरियट ए अवबोधि मसिति ओय विधियट में आर्य शील स्कंदेन युक्त ईरांड आर्य इंद्रिय संवरेन युक्त इवागेम में सति संपजान्य युक्त में स्वामीन वहांसे विविधतम सेनासनम भजति विवेक सेनासन असुर करना अरण्यम रुक्कमूलम पंबदम कंदरम गिरिगुहा सुजाना वनपत्तम अभोगादम पलालपुण्यम अरण्यको रुक्मूलको पर्वत्यक ईट पश्चे खंदुरा खंदुर वतुर बैठने तक गिरिगुहां पर्वती गुहा सुसानम सोहना वनपत्थन भूम ऐत कलैवा वनपत्थन अभोकासन ये मुखक्वत ने इलिमहाना पलाल पुण्यम तम पिदुरु पेला असुर करना सो पच्चा पातम पिंड पात बटिक कांतो पिंड पात के हिला में विलाम पासे पिंड पात वेले किला अभी इला निशीद ते पल्लंग आप जीतता पलक हदागन इंदगान පයි ඍජු තබා පරිමුඛන් සතින් උපට්ඨ වේතා සිහි හරියට අරගෙන එහෙම කරලා සෝ අවිජ්ජං ලෝකේ පහයි මේ ලෝකෙද මෙන්නා අවිජ්ජා ලෝභය දුරු කරලා විගතාවිජ්ජේන චේතස අවිද්‍යාවෙන් තොර වූ සිතින් විහෙරති වාසය කරනවා අවිජ්ජා යිත්තම් පරිශෝධේති චිත අවිජ්ජාවෙන් නැත ලෝභෙන් පිරිසුදු කරනවා ව්‍යාපාද පදෝ සම්පාය ව්‍යාපාදේන ප්‍රති දෝෂෙන් ये दूर कर ला अभ्यापन न चित्तो एन त्वरवो सितिन युक्तो वासी करनो सब पान भूत हितानु काम पी अन्न सियलुम सत्य के ना हितानु काम पाया तो इखेन मायत्री सितिन की ये विदेश सिति बिरुद्ध करनो तीन बिंदु अम्प हाय तीन बिंदु दूर कर ला एन दूर दूर वासी करनो आलोक संजी आलोक संज्ञा में ऐसी ये अनु विचिकित्सा में सितम उपयुक्त करना वही विधि है टें सो इमे पांचनी वर्ण ये पहाय मेके ने पांचनी वर्ण ने दूर कर ला सित किल्टु करने नुवन नैति करने प्रथम अध्यान को दोगा करना ये बस प्रथम अध्यान को दोगा द्वितीय अध्याय उपदोन इला तृतीय अध्याय उपदोन चतुर्थ अध्याय उपदोन एम मे हृदय सकस्कर्गत्ता मे स्वामी महासे सो चक्कुना रूपं दिस्वा प्रिय रूपे रूपेण सह राज्य प्रिय स्वभाव युक्ता उना यम किस दैको मे तत्टा मे स्वामी महासे न सह राज्य अलिन अलिमा कटे कर जाने अप्रिय रूपे रूपे ने व्यापार जति अप्रिय स्वभाव युक्त रूपे देखा ये भी लोगों ने गति में व्यापार जति पत्ते नहीं उपाध्याय से काय साथी जब यह रहती इलाके से जाओ खाए पीले में सीजन युक्त वास ये करना अपमान चेत सो मैं अपमान चेतसो प्रमाण करने बेरी पत्रो वाहु में लोग उत्तर पत्र की वजह से दिखे तंच चेतो योति पंजा योति यथाभूतम पजाना जान चित्ते पल समाधि पल प्रज्ञा यथाभूतम पजाना अति आकार एवं दानो यत्तसते पाप का अकुशल धर्म अपरिशेष निरुच्छान्ति
යම් ආකාරයකට යම් තැනකදී යම් අවස්ථාවකදී මේ අකුසල ධර්මයන් ඉදිරි නැතුව නිරුද්ධ වෙනවා නම් සෝ ඒවං ඒ ආකාරයට අනුරෝධ විරෝධ විපහීනෝ අනුරෝධය කියන්නේ ඇලීම විරෝධ කියන්නේ ගැටීම එයින් තොරව යම් කිසි වේදනාවක් වේදේති සුඛං වා දුක්ඛං වා අදුක්ඛං වා සුඛං වා යම් වේදනාවක් විඳිනවා නම් සුඛ දුක්ඛ මධ්‍යස්ථ වශයෙන් සෝතං වේදනා නාවි නන්දති නාවිවද ඒ වේදනාව පිළිබඳ සතුට වෙන්නේ නැහැ ඒ පිළිබඳ කතා කරන්නේ අනජ්ජෝසාය දිට්ඨතු ඒකට බැස ගන්න නැතුව වාසය කරනවා යා වේදනා සුනන්දි වේදනාව නිසා යම් නන්දි සතුටක් තියෙනවා නම් එහෙම ඉන්නකොට සා නිරුජ්ජති ආන්නේ මේක නැති වෙනවා तस्य नंदी निरोध उपादान निरोध नंदी अलीम आसा निरुद्ध निरोध उपादान नेति उपादान निरोध भव निरोध उपादान निरुद्ध नाम भव निरुद्ध भव निरोध जाति निरोध भव निरुद्ध नाम जाति निरुद्ध जाति निरोध जरा मरण शोक वर्दे दुख दो मन सुपाश निरुद्ध जाति निरुद्ध ग्रह शोक वर्दे दुख दो मन सुपाश निरुद्ध में दुख समूह नति කන පිළිමුදත් එහෙමයි. ඇස කන ආසය දිය ශරීරේ මනස කියන මේ ඉන්ද්‍රියන්ගෙන් අරමුණු ගන්නකොට ගැනීමේදීත් ওই විදිහට මම කටයුතු කරන්නේ. එතකොට මේ දුක් නිරුද්ධ වෙලා යනවා. කියන්නේ තණ්හාව සංකේ ක්ෂය කළ දානවා කියන්නේ. මේ බුදුහාමර කියන්නේ ඉමං කෝ මේ තුම්හේ වික්‍රේ සංකිට්ඨේන තණ්හා සංකේ යොත්ින් ධාරය. මම මේක කිව්වේ කෙටියෙන්. මේ කෙටියෙන් කියආපු මේ තණ්හා සංකේ ये विमुक्ति धारे दड़ागर पाणं करगन साधिपन भिक्खु केवट्ट पुत्तं महातन्ना जाल तन्ना संघाट पटुकाद मे साधिकिनावरं मी कथावन किया मेतकोट बुधवार किया සාතිකේන හාමුදුරුව පිළිබඳව හිතන්න කියන්නේ කොහොමද මහා තණ්හා ජාලම් මහා තණ්හා නැමැති දැලට අහුවිලා තණ්හා සංඝාට පරිමුක්කම් තණ්හා නැමැති බන්ධනයෙහි අහුවෙච්ච එකේ සිටේ සල්පනා කරනවා महातन्हा අර සාති කියන ආඳුරන්ට දෘෂ්ටියක් ඇති වුණානේ විඥානේ නේද විඥානේ ජීවිතෙන් ජීවිතයට ගමන් කරනවා ඔව් තදේම දැන් විඥානං සන්ධාවදී කියලා මේ විඥානේ මේ දැන් බලනහම මේ විඥාන තමයි එහා පැත්තට යන්නේ බුදුහාම ඒකට දොස් කිව්වා ඒක පටිච්චසමුප්පන්නයි කියලා විඥානේ පටිච්චසමුප්පන්නයි හේතුව නිසා හටගන්න මේ විදිහට शोके उपायासे दरंड बेरी
ප්‍රයිඩන් බලපාන. ධ්‍යාන උපදිනකොට නීවර යටපත් වෙන්න මේක. එතකොටයි ධ්‍යානෙ යටපත් වෙන්නේ. සංස අවිද්‍ය පත්‍ය සංඛාර කියන්නේ සංස්කාර කියන ඒ සංඛාර කියන පත්‍යය යන චුට්ට විස්තර කරන්න. සංඛාර දත්තම් අවිද්‍යාව නිසා තමයි සංඛාර ඇති වෙන්නේ. මෙතන සංඛාර කියන්නේ පුඤ්ඤාභි සංඛාර, අපුඤ්ඤාභි සංඛාර, ආනිඤ්ඤාභි සංඛාර. එතන අවිද්‍යාව තියෙන නිසා තමයි අපි කුසල් කරන්නේ. අකුසල් කරන්නේ. ද ආනිඤ්ඤාභි සංඛාර කුසල්ද පින්ද? ඒක මේවා කියලා කියන්න බෑ. බෙදන්න බෑ. भवयट हेतु भव सरी सर हेतु अविद्या किंग सत्य गवेशी किंग कुशल गवेशी कुशल सत्य धर्माबोधि पत्र පුඤ්ඤාභිසන්දු කුසලාභිසන්දු කමතන කියලා සමාන වචන දෙකක් වගේ ආනිඤ්ඤාභිසන්දු ආනිඤ්ඤ එතන කියලා කියන්නේ මේ ඥානාරී දේව ඥාන සමාධි භාවත ඒව සංස්කාර නියව සංස්කාර අවිද්‍යාව නිසා තමයි ඒව රැස් කරන්නේ
අවිද්‍යා පත්‍ය සංඛාර. තේ ප්‍රශ්නේ කහගෙන දැන් සංඛාර වලින් විඥාන ඇති වෙනවා කියන එක සමහරක් කරනකොට එතන දැන් නාම රූප සලආයතන හිඳ විඥාන ඇති වෙනවා කියලා. දැන් අපි දැන් අර ඒක විඥාන කරලා කියන චක්කු විඥාන පත්‍ය නාම රූපන් විඥාන ඇත්තේ නාම රූපෙන්. දැන් සත්‍ය විඥානේ පහළ වීම නිසා තමයි නාම රූප හටගන්නේ. ඒක තමයි විඥානේ අර කොටස වල කලින් විඥානේ. අපි චක්කු විඥානේ හරි. නෑ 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 නෑ. ඒක නෙමෙයි. ඒ කියන්නේ කේක් අන්ද වෙලා ඉපදුනොත් ඒක පෙර මේ මොකක් හරි ඇහැ කියන ආයතනය නොමැති වෙන්න එහෙම තේරුම් ගන්න පුළුවන් දෙකට. ඔයකෙදි විඥානය නිසා නම් ආයතන ඇති වෙන්නේ. දැන් පෙර ආත්මේ කරපු විඥානයක් නම් ආයතනය ඒකට සමාය ඇහැ කියන ආයතනේ ඇති නොඋනේ. ඒ මොනවා හරි එතන අඩුපාඩුවක් ඒ විඥානය අඩුපාඩු කොහේ? ඒ චක්කු විඥානේ තියෙනවා කියලානේ. ඇස් જાතියන් දෙකට. එදින දැන් එහෙම වුණත් එහෙම කන් දෙක හැ නැති කෙනෙකුට හින්නේ සෝත විඤ්ඤාණයක් නැහැ. ඔව්. ඔනේ නෑනේ අර ගන්න බෑනේ. කලින් අර මොන්නේ නෑ. ඒ කියන්නේ ක්‍රමයක් නැති කර ගන්න බෑනේ. චක්කුඤ්ඤ පටිච්ච රූපේච උපජ්ජ චක්කු විඤ්ඤාණේ. උපදී පද හරියන්නේ චක්කු තියෙන්න ඕනේ. සම්බන්ධය තියෙන්න ඕනේ. සෝතංජ පටිච්ච සද්දේච සෝත විඤ්ඤාණ. සෝත ප්‍රසාදේ නැත්නම් ඒ කියන්නේ එහෙම වුණත් එහෙම උපතින් උපතින්ම චක් විඤ්ඤාණය නැද්ද ඒක? ඔය ඇති වෙන්නේ ක්‍රමයක් නෑනේ. ඇස් මගදි පෙවුනොත්? අම්සර්. ඇස් මගදි පෙන්නා. ඔව් එහෙම වුණත් හරි. දැන් අපි දැන් මෙහෙම නේද? දැන් අපි ඇස් ටික වහගෙන හිටියොත් ඉදිරියේ මොකක් හරි දෙයක් තියෙනවා නම් ඒ පිළිවෙත චක් විඤ්ඤාණය අපිට ඇති වෙන්නේ නෑ. ඔය හැම වෙන්නේ. අය වගේම තමයි ඒක. අන්දයයි සමාන ඒක. ඇහේ පස්සේ අන්ද විච් එක කරනකොට කලින් හිතපු දෙයක් ගැන දෙකපු දෙයක් ගැන හිතලා එතකොට මනෝවිඤ්ඤාණය තැන්පත් වෙලා. එතකොට ඒක ධම්මාලම්බන්නේ. එතන දැන් ඒක හම්බ වෙනවා නම් නේද දැන්. ඒතර කවුරු ඉපතින් අන්ද එක්ක කෙනෙකුට සමාන කරලා තියෙන පුළුවන් කලින් වේගති විච් එකක්. නෑ දැන් මෙහෙම ගියත් දැන් උපතින් අන්දෙච්ච කෙනෙකුට කිව්වොත් එහෙම මේ මොදක්ද නෑ එයා ගිනාපු දෙයක් තියෙන පුළුවන් දෙයගේ නෑ එහෙම වෙන්නේ නෑ එහෙම යා මොනවද දැක්කේ නැත්තම් වෙන්න විදිය ගියේ භවයේ දැක්කට ගියේ භවයට මේ සිත යන්නේ නෑනේ එනපිය එතකොට එන්නේ අපි කියන දේ අනුව තමයි යාට නේ අපි රූපයක් ගැන කියලා දුන්නාම එයාට ඉතින් ඇහෙන් පේන්නේ නැහැ නේද? ඒතර එයාගේ හිතෙන් තමයි ඒක වැඩ කරන්නේ. කෙනෙක් ටෙස්ට් පේන්නේ නැති වෙන එක සාමාන්‍ය අවසර ගන්න කර්ම මොසලේ. ඔලේ කියන කීම. ඒක සමහර කට හොඳට තේරුම් ගන්න. ඒක කොහොමදක්ද? සම්පූර්ණ දෙපැත්තක තිබුණ පැති සමුද ඇති වෙනවා නිරුද්ධ වීම දෙපැත්තක තිබුණා. කියන්නේ මේ පැත්තට උපදින්න එහෙම චක්‍රයේදී නේද මේ පැත්තට නැති කරන්නත් ඒ පැත්තට නැති කරන්න. ඊළඟ භවයට යෙදෙන්න දැන් කරන්න. අනිත් එක සම්මන්ස එතකොට දැන් හැම මොහොතකම කරන හැම දෙයකින්ම එතනම භවය උපදිනවා. ඒ කියන්නේ හැම එක සිතුවිල් දැන් මේ කතා කරන වචනයට ඒ හිත සිතුවිල්ලට භවයක් ඇති වෙනවා. එහෙමද ඒ භවයට හේතු වෙන දේවල්. එහෙම. ඊළඟ ඉපදීමට හේතු වෙන දෙයක් තමයි දැන් සිද්ධ වෙන්නේ. ඒක තමයි මේ රැස් කරන්නේ විතරක්. ඔව්. නෝ සයිකල් එක මමත් ඔක කේවා ගන්න නැගදී මේ මම ඉස්සර ඉතින් ඉතින් සයිකල් එක යටි යට මම හිටම බව වෙන එක අපේ ජීවිතේටම සයිකල් එකට කියලා. දැන් මම ගත්තේ කියන්නේ හැම මොහොතෙම ගන්න පුළුවන් සයිකල් එකක් වගේ.
දැන් හැම වෙලාවෙම සිද්ධ වෙන එකක්. හැම සිද්ධ වෙන. ඒ කියන්නේ දැන් අපි දැන් අද වෙන කරලා අපි බැංකුවට ගිහලා සල්ලි දානවා වගේ. ඒතකොට එහෙම එහෙම ඩිපොසිට් එකතු වෙලා එකතු වෙලා තියෙනවා වගේ. අපි දැන් අද කරන එකකින් අමුකක් හරි එකතු වෙනවා. ඔන්නෝම එක එක කම්පාර්ට්මන්ට් එකතු වෙලා තියෙනවා. එතකොට තියෙන කොයි කම්පාර්ට්මන්ට් එකේ තියෙනවද බර වැඩි විදිහට අපිට ටෝටල් එක ඇවිල්ලා මේ සාප් වෙලා ඇමරන වෙලාවෙදී එහෙම එහෙමද? ඔව් දීක. මේ භවයට හේතු වෙන දේවල් අපි ඇස් කරාම හොඳ වෙන්නත් පුළුවන් නරක වෙන්නත් පුළුවන්. නමුත් ඒකින් ඉස්සරහට එන්නේ මොකද කියලා අපිට කියන්න බෑ. ඒ වෙලාවට නමුත් ඉපාක නොදී පවතින්නෙත් නෑ. ඉපාක දෙනවා අනිවාර්ය. ඒ විදිහට තමයි මම අර වෙලාවකින් කියවුවොත් වහර අමුදුම්බේ පොතේ කොත්තලින් කියවෙන්නේ ඒ විදිහට අදහස් වෙන්නේ. එයාට ගතිසිරිත් අපි පුරුදු කරනවා. ඒ පුරුදු ප්‍රැස් කරලා තමයි ඊළඟට ඩිෆයින් වගේ හදාගන්න ඕනේ කියලා. මම එහෙම අදහස තමයි මට තේරුණේ. නිරන්තරයෙන් සකස් වීමක් නිතරම සකස් වීමක්. එතකොට ඒ වචනේ සංඛාර කියන වචනේ සංස්කරණය කරනවා කියලා. සංස්කරණය. අපි ඒ හිතෙන් අවිද්‍යාව ඒ හිතෙන් අපි යලි යලි හදනවා. ඔව්. රස්කරනවා. අර කජ්ජනී සූත්‍රය කියන්නේ රූපය විසින් කාදමනවා කියලා කියන්නේ. රූපේ විසින් කාදමන ඒ කියන්නේ රූපයෙන් කරන්නේ ආයේ ආයේ රූප හදලා දෙන්නේ සද්ද පංචපාදස්කන්ධය කරන්නේ ආයේ ආයේ හදලා දෙන එක පංචපාදස්කන්ධය හදලා දෙන එක් බලවත් තින් රූපේ විසින් තමන් වෙදී කාදමන වගේ වැඩ තමයි තේ කරන්නේ වේදනා වේදනාවන තාය වේදනාවක් ඇති වෙන සංඥාන තාය සංඥාවක් ඇති සංස්කාරෙන තාය සංස්කාරයක් ඇති වෙන කොටස තියෙන. ඒ වන්දිනිකය තුන. අසල. ඒ වන්දිනිකය තව කොටස තියෙනවා. ආ දෙක. එක. ඒක කොටස. මේ දැන් මේක කියවුවොත් ඒක ප්‍රයෝජන ගන්න කියන්නේ ඒට ගොඩම නිවන අරමුණු කරලා තියෙන්නේ එතකොට අපි ඒක ප්‍රැක්ටිස් කරනවා ටිකක් මදිනේ ඒක මදි අපි නිකන් ටේන් කරනවා ඉන්ෆර්මේෂන් එතකොට දැන් අඟුත්‍රාංකය මට හිතෙනවා සමහර බණ අහනකොට ඒකේ ගොඩක් practical එක ගොඩක් තියෙනවාද කියලා තව life එකේ තව අපිට හදාන්න. ඒක නෙමෙයි මම අදහස් කරන්නේ. ඒක ඒකේ තියෙන ගැඹුරු දේවලුත් තියෙනවා, සාමාන්‍ය දේවලුත් තියෙනවා. සමාජීය මොතෙන් වශයෙන් ගන්නවා තියෙනවා. තේරෙන්නේ නැහැ මට අහන බණ වලින් වෙන විතර අර මේ එහෙම කියනවා. යහන බණ වලට කියන්නේ ඒවා. ඒ වගේ එක මේක ඉතින් අහගෙන අහගෙන ඉඳි සමහරලාට ඉතින් තවන්නම තේරෙන මෙච්චර ඉතින් ගැඹුරු දෙයක් අපිට හරියන්නේ නැහැ කියලා හිතන අය තියෙනවා නේද සමහර. අර වැඩි දෙනෙක් අහන්න ඉතින් සරල කරුණු තියෙන යා තමයි. දැන් මේකට ඇත්තටම ප්‍රැක්ටිස් කරන්න ඕනේ. ඒක සරල කරන්න වෙන ඒක. මේක උනත් තමයි හැම තිස්සෙම අහනකොට තමයි ඔක මුලදීම අපි ලොකුදැන් මධ්‍යමක සූත්‍ර කියවන්නේ අවශ්‍ය ගැඹුරු සූත්‍ර දෙයි මධ්‍යමක ශූන්‍යතාව ගැන තියෙනවනේ නේද හ්ම් අර ශූන්‍යතා ශූන්‍යතාව ශූන්‍යතාව ප්‍රතිසංයුක්ත සූත්‍ර කියලා කියනවා පරිවාමාරි
ගැඹුරුම කොටස් අර බ්‍රහ්ම නිමන්ත්‍රණක සූත්‍රයමනේ බක බ්‍රහ්මයට කියන්නේ හිතන්ට ඒ අනිත්‍යතාව සම්පූර්ණ අනාත්මය ගැනම කියන ඒවා තියෙන ඒ අයට ඒ විදිහට කියපුව මේ වගේ අහනකොට හොඳයි නේද මේ වගේ වාක්‍ය අමාරු මේක දෙන්නේ කන්නකොට හඳුනන්න පුළුවන් ඒක නේ සාකච්ඡා කරන්න ඕනේ අර සාමාන්‍යයෙන් මම කියන ලයික් එකට ගෙලම අපිට මේක කිව්වට ඒක අමාරු ගැළපීමක් තියෙනවා ඉතින් තේරෙද්දි හොඳට තේරෙනවා ඒ සූත්‍රේ ලස්සන්ට ගැළපෙලා තියෙනවා ඉතින් අපිට මේ සමහරලාට තේරෙන්නේ නැති කම තියෙනවා ඉතින් හොඳ ලස්සන සූත්‍ර සමහරය කියන කාරණාය මේක මට හිතෙන විදිහට මේක සූත්‍රයක් වුණත් ඇති කෙනෙකුට නිවනවද ඒ සූත්‍රේම පිටලා ඒ සූත්‍රේම පරිහරණයටම ජීර්ණ වෙනකම් පරිහරණය කළොත් දැන් ඒ සූත්‍රය ඒ සූත්‍රේ කුරසක් උත්තරි මේක පොඩි එක පදයක් ඒක තමයි උත්තරේ තමයි බලන්න තියෙන්නේ මේක වචනික උත්තරයි නෑ අර දාව නිත්‍ය දාවි දාන ජීනියාල මේ මට්ටමට දුවලා ඉන්නව නම් හරි නැත්තම් බෑ. දැන් අර උපදෙස් පරිබ්‍රාහ්මණය ගාතාවෙන් භාගෙන එන්න. එහෙම වෙන්නේ නැත්නම් මේ වගේ සංසාර වල අහලා තමයි සංතුෂ්ත වෙලා ඉන්නේ. සමුතාර උගලන් ආවද කියන්නේ ජාති 500ක් මහලුනායි නේද? ජාති 500ක් මහලුනායි. ඒක සාහඳුරන්නේ. සරෙන් තාලනේ. ඊළඟට ප්‍රාර්ථනා තියෙන නිසානේ තෙච්චර ආවේ. අර මෙහෙම ආග්‍රශාවක වෙන්න ඕනි කියලා ප්‍රාර්ථනා තිබෙන නිසානේ තේ එහෙම 500ක්ම මහාන වෙන්න අවශ්‍ය වුණේ නැත්තම් අනිත් අය ඊට වඩා ඉස්සෙල්ලා නිවන් දකින්න තිනේ. ආග්‍රශාවකෙක් වෙන්න ගාලයක් නෙවෙයි. ඉතින් දැන් අවුරුදු 7 දින හත් වෙන නේ. වඩත් බං වත. රහතන් වහන්සේ. මේ රහතුනා කියන්නේ කෙස් කපද්දීනේ. කෙස් කපලි වලදී රහතුනා කියන්නේ. අවුරුදු 7යි. සූත්‍ර සරණේ කරලා පහල කරගත්තා තමන් ජීවිතේට බොහෝ කාලයක් සුපින්ස බවින් වටිනා කෝණේ දැනගන්න රාශිය කුසල දැනගන්න රාශිය ඒ රස කරගත්තා වූ පින් විශේෂයෙන්ම දෙවියන් අනුමෝදන් කරමු දෙවියෝ මේ පින් දැක බලා සිටින් පින් අනුමෝදන් නැත්වා දෙවියන්ගේ ධාර්මික රැකවරණ ආරක්ෂාව මේ පින් අතිය දෙනාල මේ පින් යුගමිටත් අපේ ගෞරවණීය පඬිතුමාට ස්තස්සල සාදෙත්වා දෙවියොත් අමා මහ නිවනින් සැනසෙත්වා කියලා සාදු සංකරන්. ඒ වගේම තමන්ගේ නමින් පරලෝසපත් වුණා වූ සීලම ඥාති මිත්‍රාදීන් මේ පින් අනුමෝදන් වෙත්වා පරලෝ ජීවිත සුවපත් කරගනිත්වා අමා මහ නිවනින් සැනසෙත්වා කියලා සාදු කියන්නේ. ඒ වගේම විශේෂයෙන් මේ පින් අපවත්ී වදාළ පරම පූජනීය මහානායක මාහිමිපාණන් ගෞරවණීය ගංගුල්ලි සෝමාද්‍රණ මහත්තයාට මේ පින් මහත්මයාගේ ආශිර්වාදයක් මේ පුණ්‍ය භූමියටත් ගෞරවණීය පන්සල් මහත්මයාටත් මේ පුණ්‍ය පිටත් සලසා දෙත්වා. උන්වහන්සේලාත් ප්‍රාර්ථනා කළා වූ තුම් සම්බුද්ධත්වයේ සාක්ෂාත් කරගනිත්වා කියලා සාදු කියනවා.
මේ පින්වත් සිය දෙනාටත් මේ පින් 190 වේවා අනුමෝදන් සිය දෙනාගේම කාය පීඩා දිතුරු වේවා චිත්ත පීඩා දිතුරු වේවා කායික මානසික සැපසහලු ඇති වේවා මේ ජීවිත සාර්ථක වේවා පරලෝ ජීවිත සුගතිගාමී වේවා සිය දෙනාටම උතුම් වූ අමා මහ නිවන සරසෙන්න මේ පින් හේතු වාසනා වෙත්වා සාදු චත්තවරු ධම්මා වද්ධන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්ති නේවච අතෝ නිබ්බාන සම්පත්ති මිනාතේ සමිඤ්ඤතු